ඔහොමද මිනිහෝ පාරේ වාහන එලවන්නේ? ත්‍රී වීල් එකක් අතට ගත්තාම හෙලිකොප්ටර් එකක් අතට ගත්තා කියලා හිතන්නේ. පාරේ නීති රීති කියලා දෙයක් තියෙනවා. ඒවා පිළිපදිනවා. මැඩම්, මං වැරද්ද පිළිගන්නම්. හැබැයි මේ වැරද්ද මගේ විතරක් නෙවෙයි. මැඩම් ටිකක් ඉක්මන් වුණා වැඩි. මගේ ඉක්මන් වීමෙන් තමුසෙට වැඩක් නෑ. මොනවා වුණත් වැරද්ද පිළිගත්ත එක හොඳයි. මැඩම් පොඩ්ඩක් ඉන්න. ඇයි? වරදක් වුණා තමයි. හැබැයි කාටවත් ගහන්න අයිතියක් නෑ. හොඳයි බලාගමුකෝ. මොනා බලාගන්නද මැඩම්? දැන් තියෙන ඉඳ ගන්න තමයි. හ්ම්. ඔය කොල්ලන්ට ගහන්න. ඉක්මන් කරපල්ලා ඉක්මන් කරපල්ලා ෆැක්ටරියට වෙලාව. හරි නන්දි හරි. මොකද මේ පපඩම් කැඩිලා. මේ බාල පපඩම් මේව අලවන්නම වෙනවනේ. කැඩිලා ගොනෝ කැඩිලා. ආ හා. අපි දෙන්න හම්බෙන්න අද ලෝක පූජ්‍ය සුද්දෝ දෙන්නෙක් එනවා. ආ? වැන්ඩර් ස්ටාරුයි රජිනිකාන්තුයි. ආ දෙන්නම සුදුද? නැත්තම් යකෝ. වැන්ඩර් ස්ටාර් කියන්නේ ලෝකල් සුද්දෙක්. ආ. හ්ම්. කయ్య තියලා ඔතන. ආ මේක දාපන් මේක දාපන්. දුන්නොත් දානවා. ඔව් ඔව් ඔව්. අපි කාලා මැම් මචං. අපිට එහෙ කෑම තියෙනවා. ඒ වුණාට බත්තම්මගෙන් කෑවේ නැත්තම් අපේ හිතට හරි නෑනේ. නේද මචං? අනේ උඹලගේ චාටු මන් නොදන්නවය බං. මේක කාලා තියන්. මිරිස වැඩිය කට ලැබුවා වගේ නේ බං. මේ නන්දේ කු අපේ අර්ජුන මල්ලි ඈ? හයර් එකක් ගියා. බත්තම්මේ. ආ මේ අපේ දේවි නංගි කුමාරි නංගි නේ. ආ. ආ යාල් දේවි රුණු කුමාරියා. මේ අපේ එක්ස්ප්‍රස් කෝච්චි දෙකනේ බං. කොට මොඩල්. මල විකාර. හ්ම්. අපිට බත් පැකට් දෙකක් දෙන්න බත්තම්මේ. ෆුල්ද බාගද? දැන් නම් ඉතින් බාග දෙකක් තමයි. ඉස්සරහට තමයි ෆුල් වෙන්නේ. නේද බත්තම්මේ? ආ? ආ මොකද අද දවල් වරුවේ වැඩට යන්නේ? අද රෑ වැඩ. ආහා. කාට කන්න දෙන්න ඔය ළමයි දුක් විඳින්නේ? මට පුළුවන් කන්න දෙන්න. මොකද ඔය ළමයින්ගේ පඩි දෙක තියෙනවනේ. බත්තම්මේ මෙතනට කැම්පස් සල්ලියක් දෙන්නකෝ. මම සල්ලි දෙන්නම්. අනිත් එක ගමේ ඉන්න යාල් දේවි රුණු කුමාරිනේ. අපේ කෙල්ලෝ දෙන්නනේ. ඒ හින්දා කෑම පාර්සල් එකක් දෙමු. නෝ ප්‍රොබ්ලම්. ඕනේ නෑ. අනේ මගේ මුකුත් නාහ ඉඳින්. උඹලා මට දෙන සල්ලි. ළමයි මේ බත් පැකට් දෙක අරන් යන්න. දියන් ඕක. ඕක දීයන් ඇරපන් ළමයින්ව. දීපන් මේක. ඕකේ ඕකේ ඔන්න නගෝ භාග එකයි ඔන්න භාග දෙකයි ආ. අපි එහෙනම් ගිහින් එන්නම් බත්තම්මේ. හොඳේ හොඳයි ළමයි. චිම්පන්සි පුතා යකඩ කූඩුවේ දොර කඩලා මල ජූලි හතයි අර මොකද්ද මේ? නොප්පිට පැනලා මල ජූලි හතයි සත්තු වත්තේ නොප්පිට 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 පැනලා අපි CID එකෙන් දාලා තොරතුරු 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 තොරතුරු. ඇයි ඔයගොල්ලෝ අපේ පස්සෙන් එන්නේ? අපි යන්නේ වැඩට. හරි වැඩක් මේ කට්ටියගේ පස්සේ ගැන අපිටත් වැඩ නැතුව. අපි යන්නේ වෙන වැඩකට නැද්ද මචං? අපිට ආරංචි වුණා නැවතින් සුද්දියෝ හතර දෙනෙක් අමුඩ ගහගෙන බැස්සයි කියලා. ඒක හින්දා අපි යන්නේ උන්ට සරම් දෙන්න ළමයෝ සරම් දෙන්න. හිටපන් හොඳ වැඩක් කරන්න. ඔන්න ගල. ඉඳා යමන් යන්න.